Audio Jungle. සුබ දවසක් පිළිගන්න ශ්‍රී චතුරාර්ය channel එක තුළ හැමෝම අද මම ඔයාලට කියලා දෙන්නේ Windows 11 inside preview එකෙන් ඔයාලා install කරලා දෙනවා නම් ඔයාලා Windows inside preview එකෙන් අයින් වෙන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්න යන්නේ. හොඳයි ඉතින් ඔයාලා මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලා කෙලින්ම යන්න ඔයාලගේ setting වලට ගිහිල්ලා Windows update වලට යන්න. Windows update වලට ගියන් පස්සේ ඔයාලට පේනවා එන්න මෙතන යටම Windows Insider Preview Insider Program කියලා වල කලින් Windows Insider Preview එකට ගියකට මේකට ක්ලික් කරායින් පස්සේ මෙහෙම එනවා. ඉතින් මෙහෙම ආවයින් පස්සේ ඔයාලට පේනවා ඇති යටම choose your insider setting ඊට පස්සේ Windows Insider account ඊට පස්සේ තුනට දෙනවා stop getting builds කියලා බීට්ස් දෙවලට කොටය ඒ ක්ලික් කරන්න. ඒ ක්ලික් කරායින් පස්සේ වැටෙනවා මෙන්න මෙතන unenroll this device when the next version of Windows release කියලා. ඉතින් මෙන්න මේකේ off කියලා තියෙන අපි on කරලා මෙන්න එහෙම ක්ලික් කරලා on කරන්න ඕන. මේ on කරායින් පස්සේ වලට වැටෙනවා leave the insider program කියලා. ඉතින් මෙතන කරලා leave වෙන්න තියෙන්නේ. මම ක්ලික් කරලා පස්සට යන්න ගිහිල්ලා ආයෙත් Windows Insider Preview program එකට යන්න. ගියාම ඔයාලට පේනවා මෙන්න මෙතන restart කියලා. ඔයාලා restart එක දෙනවා. restart එක දැන් දෙන්න මොකද වීඩියෝ එක රෙකෝඩ් කරන්න screen record දාලා හින්දා. හොඳයි අපි ඊළඟට restart කරලා බලමු. හොඳයි ඉතින් දැන් restart වුණා. අපි දැන් බලමු Windows Insider Preview එකෙන් ඉන් වෙලාද කියලා. හොඳයි ඉතින් ඔයාලා setting වලට ගිහලා කලින් වගේ Windows update වලට ගිහලා ඔයාලා බලන්න Windows update එකකට තියලා තියෙන Windows Insider program එකට ගිහලා බලන්න. දැන් ඔයාලට පේනවා ඇති අනිවාර්යයෙන්ම අයින් වෙලා කියලා. හොඳයි දැන් ඔයාලට පේනවා ඇති මේකේ දැන් මම account එක අයින් කරලා Windows Insider program එකේ දැන් ආයෙමත් අපිට පේනවා get started කියලා ආයෙමත් join වෙන්න අවශ්‍ය නම් join වෙන්න කියලා. හොඳයි මේක තමයි කරන්න තියෙන්නේ. ඔයාලා වීඩියෝ එක පැහැදිලිව තේරුණා නම් හැමෝටම share කරන්න, like කරන්න, subscribe කරන්න. දැනගන්න දෙයක් තියෙනවා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඊළඟට ආයෙත් set වෙන. හැමෝටම සුබ දවසක්. bye